Live Connect. One screen, one nation. Connected. අලුත් අලුත් දේ සොයමින් අලුත් වෙන බලාගෙන හිටපු අලුත් වන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කරන ජීවත් වන ටීවී යුගයක සම්ප්‍රාප්තිය මේ අලුත් එක. ඉතින් අපි සූදානමින් සිටිනවා අද දවසේ වගේම හෙට දවසේ පොළොන්නරුව දිස්ත්‍රික්කය ආවරණය කරමින් අලුත් එක සුසර කිරීමේ කටයුතු මේ විදිහට කරන්නට. ඉතින් අපි සම්බන්ධ කරගමු කනිෂ්කව. කනිෂ්ක, මොකද වෙන්නේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සුසර කිරීමේ කටයුතු? ආයුබෝවන් ධනංජලි, අපි පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තමන්කඩුව ප්‍රදේශයේ සිටයි මේ මොහොතේදී ඔබත් එක්ක මේ ආකාරයෙන් සම්බන්ධ වෙන්නේ. ඉතින් අපට අද උදෑසන කාලේ සිට පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ස්ථාන ගණනාවක සංචාරය කිරීමේ අවස්ථාව ලැබුණා. පොළොන්නරුව දිස්ත්‍රික්කයෙනුත් අලුත් එකට ඉතාමත් ඉහළ ප්‍රතිචාර ලැබෙනවා. ඉතින් ඔබට මේ පේන්නේ අපේ ප්‍රවර්ධන අංශය සහ සුසර කිරීමේ සහායවන්ත කණ්ඩායම් පොළොන්නරුව අරලගන්විල ප්‍රදේශයට කොයි ආකාරයෙන්ද අලුත් එක පේන්නේ කියන කටයුතු නිරීක්ෂණය කරන ආකාරය. අපට අවශ්‍ය වන්නේ ඔබට ඉතාමත් පැහැදිලි දෘශ්‍ය සහ ශ්‍රව්‍ය ගුණාත්මක භාවයෙන් යුතු ටෙලිවිෂන් නාලිකාවක් තිලන කිරීම. ඒ වෙනුවෙන් තමයි මේ ආකාරයෙන් අපේ කණ්ඩායම් තැනින් තැන ගොස් මේ සංඛ්‍යාතය සුසර කරලා බලලා ඔබට ඉතාමත් හොඳ ගුණාත්මක භාවයෙන් යුතු ටෙලිවිෂන් නාලිකාවක් තිලන කරන්න මේ ආකාරයෙන් කටයුතු කරන්න. ඉතින් අපි අද සහ හෙට කියන දවස් දෙක පුරාවටම පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ගත කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අපව බලාපොරොත්තු වෙමින් ඉන්න ආදරණීය ඔබ හොයාගෙන ඇවිල්ලා අලුත් එක පිළිබඳ අලුත් විස්තර කියන්න වගේම ඔබේ රූපවාහිනී යන්ත්‍ර සුසර කරන්නත් අපේ කණ්ඩායම් සූදානමින් ඉන්නවා. ඉතින් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අලුත් තොරතුරු දැනගන්න අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. බොහොමත්ම ස්තුතියි කනිෂ්ක, අද දවසේ තොරතුරු අපිට සැපයුවට. ඉතින් ඔයාලා බලාපොරොත්තුවෙන් ඉන්න අද දවසේදී ඔයාලගේ නිවසට අපේ කණ්ඩායම ආවේ නැත්නම් හෙට දවසේදී සුසර කරගන්නට මේ අලුත් එක. ඉතින් මතක් කරන්න ඕනි හරි ආදරෙන් තිරයේ දිස්වන QR කේත ස්කෑන් කරලා TikTok, Instagram, Facebook follow කරන්න, ඒ වගේම like කරන්න. ඒ විතරක්ම නෙවෙයි YouTube එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ විතරක්ම නෙවෙයි ඔයාලට හරි ආදරෙන් මතක් කරන්න ඕනේ ඔයාලට විශේෂ අවස්ථාවක් මේ අලුත් එකෙන් දීලායි තියෙන්නේ. ඉතින් අලුත් එක සුසර කරගත්තට පස්සේ විටින් විට ඔයාගේ තිරයේ දිස්වෙයි රූපයක්. ඒ රූපය අපිට WhatsApp හරහා සෙන්ඩ් කරන්න. එතකොට ඔයාලට පුළුවන් ලක්ෂ ගණනින් තෑගි දිනා ගන්නට. ඉතින් හැමෝගෙම හිත් හොයපු, හැමෝගෙම ඇස් හොයපු ශ්‍රී ලංකාවේ ටෙලිවිෂන් කරනේ නවමු මානය මේ අලුත් එක, අලුත් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. Live Connect. One screen, one nation. Connected.